හේ යාළුවේ, අද අපි තුන්වෙනි ඩ්‍රයිවිං ලෙසන් එක. අද ඔටෝ අද විශේෂත්වයක් තියෙනවා. හරිද? මේ ලයිසන් එක ගත්ත එකේ විශේෂත්වය මොකක්ද දන්නවද? අද අපි පදින්නේ මැනුවල් වාහනයක්. දැන් මේ දවස් දෙක අපි එදා දාපු ඒ පළවෙනි ව්ලොග් එකේ, මේ පළවෙනි ව්ලොග් එකේ මේ තිබ්බේ මේ මාතර මේ ඔටෝ වාහනයක තමයි අපි මේක ගත්තේ. යකෝ මම මාව නිකන් චාරණය කරනවානේ මට ඩ්‍රයිවිං බෑ වගේ. නෑ නෑ එහෙම නෙවෙයි. අද මැනුවල් වාහනයක් අපි පදින්නේ, ඩ්‍රයිවිං බැරි මිනිස්සුන් නෙමෙයි. හොඳට ඩ්‍රයිව් කරන්න පුළුවන් සුපිරි එක්ස්පීරියන්ස් තියෙන ඩ්‍රයිවර්ලා තමයි අපි. අපි යනවා මුලින්ම. දැන් මෙතන වැවල හන්දියේ කලර් ලයිට් එක අපි නතර කරලා තියෙනවා. තප්පර 23ක් තියෙනවා. ඔව් මෙට්‍රෝ වල. ඔව්. ආ මේ කොළඹ බෝඩර් එකේ ඉතින් ආයේ මේ පිළියන්දල ආතල් දාන බෝඩර් එක වට ආතල් නෑ මේකේ. කෙලින්ම වාහන විතරයි මේ. බදුල්ලේ කට්ටියට තමයි පෙන්නන්නේ. ඔව්. බදුල්ලේ කට්ටිය මෙන්ෂන් කරපන්. දැන් බදුල්ලේ කට්ටිය ඔය දන්න යාළුවෙක් මගේ බදුල්ලේ යාළුවෝ මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් මාව අඳුරන කට්ටිය ඉන්නවා නම් ලයික් එකක් දාන්න මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න මං ගැන. මා මතක් කරන්න දෙයක් තියෙනවා මේ බෙල්ට් එක දාන්න. සමා වෙන්න ඕනේ පොඩ්ඩක්. ක්ලෝස් නෑනේ. තිගැස් තුනක් ක්ලෝස් වුණා. එහෙනම් ප්‍රශ්නයක් නෑ. එතකොට ඔය යනවා බං. හරිද? තිගැස් වුණා මේ. හරිද? මේක මෙතන තියන්න බෑ යාළුවේ. මොකද දන්නවද මේ? වැටෙනවා. ආ හරි. සෙට් කරගත්තා. ඉතින් ඕක තමයි සීන් එක. ඉතින් මතක ඇතුව channel එක subscribe කරන්න. ඒ ඔයාට කියන්නේ subscribe කරන්න. මං බලාගෙන ඉන්නේ. බෙල් අයිකන් එක. දැන් එබුවද බං? එබුවද? නෑ. ඔබන්. බුදු අම්මා ට්‍රැෆික්. ආයි මේ ටික එන්නත් ඕනේ බං. මේක එන්නත් ඕන අපි මේ යකඩෝ බුදු දන්තෝ. දරුණුයි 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 දරුණුයි. දරුණුයි කියන්නේ ඉතාම දරුණුයි මිත්‍රවරුනි ආයි කියලා වැඩක් නෑ කියන්න. එස් එක. හරි එහෙනම් යාළුවේ මං ටක් ගාලා ගිහිල්ලා එන්නම්. විනාඩියක් දෙන්න. හොඳයි දා. හරි ඒක බර දාලා කපලා අල්ලලා. ආ ඉතින් මේ ඒ ලොරි වගේ තමයි මේ වනේ. ඔව්. බා ඉක්මනට එන්න මං මේ ආපහු. අනිවාර්යයෙන්. අපිට දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ මෙතන U-turn එක ගහ ගන්න. මේක තමයි රටේ ආර්ථික තත්ත්වය කෙසේ වුණත් ඉන්න මං දා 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 බොහොම ස්තුතියි බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ඉඩ දුන්නා මේ මෙතන අපේ කාර් එකේ මහත්තයෙක් හිටියා. ඒ මහත්තයෙක් කාර් මහත්තයා, කාර් කාරයා නෙමෙයි. කාර් කාරයා කියන්න එපා. කාර් ඉතින් අපිට ඉඩ දුන්නා U-turn එක ගහ ගන්න. අපි දෙන්න කලාතුරකින් කලුනික වගේ මේ අවස්ථාවකට සෙට් වෙන්නේ නෑ. නැත්තන් නිදා ගන්න පොරක් සෙට් වෙන්න අපිට මෙතෙන්ට. හරි මෙතනට මේ ප්ලේස් එකට මේ මනුස්සයත් එක්ක මේ මෙතෙන්ට සෙට් වෙන වෙන ඩයල් එකක්. ඒ ඩයල් එකත් එක්කත් මේ සාමාන්‍ය පොඩි ක්ලිප් එකක් අපි ඔයාලට දාන්නම්. එක්ක ඕනේ නෑ නේ. අපි දැන් පැත්තෙන් දාමු නිකන් ෆොටෝ එකක්. ෆොටෝ එකක්. ඒ ඩයල් එකත් එක්ක ගියාම. එහෙම සීන් එකක් තියෙන මේ ඔයාලගෙත් ඉන්නවා නම් එහෙම යාළුවෙක් මෙන්ෂන් කරගෙන යන්න. ඉතින් අපි ආයේ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකන් බයි බයි. පරිස්සමෙන් ටේක් කෙයාර්.